වෙනදා වගේම අදත් එකතු වෙන්නේ ලර්න් විත් චතු YouTube channel එකත් එක්ක. ඉතින් ගොඩක් කාලෙකින් අලුත් වීඩියෝක් කරන්න හිතුණා. පහුගිය වීඩියෝ වලත් එක කරන්න බැරුණා. ඉතින් කොහොම හරි මට අලුත් ෆෝන් එකක් කියලා තිබුණා cmartplus.com එකේ. ඉතින් ඒවල තිබුණ Redmi Note 10 ෆෝන් එක මෙන්න මේක. ඉතින් මට හිතුණා පොඩි රිවිව් එකක් කරන්න ඕනේ කියලා. අර ගොඩක් සංකීර්ණ විදියට ප්‍රොෆෙෂනල් රිවිව් එකක් නෙවෙයි. මම මගේ hands on experience එක ඔයත් ෂෙයා කරන්න හිතුවා. මොකද සමහරට මේ ෆෝන් එක ගන්න ඉන්න කෙනෙක් නම් මගේ එක්ස්පීරියන්ස් එකත් මම කියන දේ සමහරට ඔයාලට වැදගත් වෙන්න පුළුවන්. ගොඩක් views තියෙනවා YouTube මේ ගැන. ඒත් මගේ එක්ස්පීරියන්ස් එක මම ෂෙයා කරගන්න හිතුවා. ඉතින් මේකේ බොක්ස් එකේ බලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ papers කීපයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම 33 watt fast charger එක මේකේ බොක්ස් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම jelly bean back cover එකත් බලා ගන්න පුළුවන්. දැන් ගොඩක් ෆෝන් එක මේකේ jelly back cover එක හම්බ වෙනවා. ඉතින් අපි මුලින්ම මේකේ අපි කතා කරමු කැමරා එක ගැන. ඉතින් මේකේ කතා කරොත් එහෙම quad camera setup එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ කැමරා හතරක් සහ ෆ්ලෑෂ් එක මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් AI cam කියලා මෙතන ටයිප් මේ දාලා තියෙනවා, photography system කියලා තියෙනවා. මෙතන ගහලා තියෙනවා මෙගාපික්සල් 50යි කියලා. ඉතින් අතරම ඒ කියන්නේ මෙතන primary camera එක මෙගාපික්සල් 48යි. ඊට පස්සේ wide angle එකක් තියෙනවා මෙගාපික්සල් 8ක සහ depth sensor එක තියෙනවා මෙගාපික්සල් 2ක. ඉතින් මෙන්න විදිහට තමයි මේකේ quad-core camera setup එක මේ ෆෝන් එකේ build කරලා තියෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකේ display එක බැලුවොත් super AMOLED display එකක් එක්ක තමයි මේ Redmi Note 10 ෆෝන් එකේ එන්නේ. ඉතින් Gorilla Glass 3 protection එකත් එක්ක ඉතින් super AMOLED display එක මේ වගේ price range එක. ඉතින් මේක ගොඩක් දුරට 40ට අඩුයි 35 38ත් අතර price range එකේ මම මේ වීඩියෝ කරන වෙලාව මේ ෆෝන් එක වට මාකට් එකෙන් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ මේ බජට් එකට මේ වගේ super AMOLED display එකක් full HD ලබා දෙන එක ඇත්තටම ගොඩක් හොඳයි. මොකද මේ වගේ price range එකකදී ගන්න තියෙන හොඳ ෆෝන් එකක් තමයි මේක. ඇත්තට මගේ honestly කිව්වොත් එහෙම මොකද ගොඩක් ෆෝන්ස් වල price range එක වැඩි වුණාට මේ features නැහැ. ඉතින් මේක මේ budget එකට ගොඩක් හොඳ features දීලා තියෙනවා කියලා මට කියන්න පුළුවන් මේ Xiomi Note 10 එකේ. ඉතින් මේකේ අපි ඊළඟට කතා කරමු ෆෝන් එකේ ඩිසයින් එක චුට්ටක් බලුවොත් ඇත්තටම ගොඩක් හොඳ ඩිසයින් එකේ මේ ෆෝන් එක තියෙනවා. ගොඩක් ලයිට් වේට් එකක් තියෙනවා. මම ග්‍රෑම් 170 ගානක් මට මතක විදිහට තිබුණේ. ඉතින් ගොඩක් ලයිට් හරි සැහැල්ලු මේ ෆෝන් එක. අතර හරිම කම්ෆර්ටබල් හරි ලස්සනයි මේ ෆෝන් එක. ඉතින් ගොඩක් වටිනවා කියලා හිතනවා. ඔයාලට මේ ෆෝන් එක ගන්නවා නම් අනිවාර්යෙන් මේ වගේ බජට් එකේ නම් ඔයා ෆෝන් එකක් බලන්න. ඉතින් ඒ වගේ බලුවොත් එහෙනම් ෆෝන් එකේ උඩ අපට 3.5 mm headphone jack එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ස්පීකර් සෙටප් එක බලා ගන්න පුළුවන්. IR blast එක තියෙන ගොඩක් දුරට මේ Xiaomi ලත් එක්ක IR sensors එනවා. ඉතින් ඔයාලට වාගේ AC එක මේ වගේ smart devices use කරන්න පුළුවන්. ඊට පස්සේ noise cancellation එක තියෙනවා. ඊට පස්සේ ෆෝන් එකේ පහළ කෙළවර බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් charging slot එක තියෙනවා. ඉතින් fast charging මම කිව්වා වගේ පැයක මාර්ග වාර මේ ෆෝන් එක charge කරගන්න පුළුවන්. ඒ වගේම screen on time එක පැය 10ක් screen on time එක මේකේ තියෙනවා. ඉතින් ඔයාලට පැයක මාර charge කරලා පැය 10ක් එක දිගට ෆෝන් එක වැඩ කරන්න පුළුවන්. සහ stereo speaker setup එකක් පල්ලෙහා බලා ගන්න පුළුවන්. ඉතින් ෆෝන් එකේ වම් පැත්තේ තමයි ඔයාලට දාගන්න වෙන්නේ SIM එක. ඉතින් මෙතන තියෙනවා SIM slot එක. ඊට පස්සේ කතා කරොත් එහෙම දකුණු පැත්තේ ෆෝන් එකේ මේකේ fingerprint එක එන්නේ power button එකත් එක්ක. ඉතින් දැන් ගොඩක් ෆෝන්ස් වල fingerprint එක power button එකත් එක්ක බලා ගන්න වෙන්නේ. ඒ වගේම ඊට එහෙලින් ඔයාලට බලන්න පුළුවන් volume rockers. volume rockers තියෙනවා. ඉතින් ඔන්න තමයි ෆෝන් එකේ build එක පැත්තෙන් කතා කරොත් මේලි මට කියන්න තියෙන්නේ. ඊට පස්සේ කතා කරොත් මේකේ ස්ටෝරේජ් එක ගැන. ඉතින් මේ ෆෝන් එක නම් 4GB RAM සහ 64 ROM. ඒ කියන්නේ 64 internal storage එකක් සහ 4GB RAM එකක් එක්කන ෆෝන් එක. මේකෙම 128 version එකකුත් දෙනවා. හැබැයි මේකෙදි price එක පොඩ්ඩක් difference එකක් තියෙනවා. ඉතින් ඊට වඩා ලේසි වාට මේ 4GB RAM සහ 64 internal තියෙන ෆෝන් එක අරන් මේක external වාට memory card එකක් use කිරීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒක හොඳයි. මොකද අර වගේ price එකක් තව වැඩි වෙන එක නිසා මේකේ 128 storage එකට යනකොට ඊට පස්සේ කතා කරමු බැටරි ගැන. බැටරි එක මිලිඇම්පියර් 5000ක බැටරි එකක් තියෙනවා. ඉතින් ගොඩක් හොඳ මේ ෆෝන් එක ගොඩ බරින් සැහැල්ලුයි. හැබැයි මිලිඇම්පියර් 5000ක බැටරි ලයිෆ් එකක් තියෙනවා. ඉතින් ගොඩක් හොඳ බැටරි කැපැසිටි එකක් තියෙන ෆෝන් එකක් තමයි මේ Redmi Note 10 කියන්නේ. මේකෙදි මම ගණපු ෆොටෝස් කීපයකුත් මේකේ පල්ලෙහා දාන්නම්. මේ ෆෝන් එකෙන් කැප්චර් කරපු samples
කීපයක්ම පල්ලෙහා දාන. ඒතර ඔයාලට දාලා අයිඩියා ගන්න පුළුවන් මේකේ කැමරා එක ගැන. ඉතින් මම හිතනවා ඔයාලට ෆෝන් එක ගැන දැනගන්න අවශ්‍ය ගොඩක් දේවල් මම කතා කරා. ඊට අමතරව තවත් ඔයාලට මොනවා හරි මේ ෆෝන් එක ගැන දැනගන්න තියෙනවා නම් අනිවාර්යයෙන් පල්ලෙහායි කමෙන්ට් කරන්න. ඉතින් කියනම තුන මේක සෙල්ෆි කැම් එක. සෙල්ෆි කැම් එක නම් ඉච්චර මට සැටිස් නෑ ඇත්තටම කිව්වොත්. හැබැයි හොඳ කැමරා එකක් තියෙනවා. මෙගාපික්සල් 13ක කැම් එකක් තමයි තියෙන්නේ. ඉතින් තාම මොනවද ඔයාලට මේ ෆෝන් එක බලන්න පුළුවන්. ෆෝන් එකේ කැමරා එකේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. පෝට්‍රේට් මෝඩ් තියෙනවා. ප්‍රෝ කියලා මෝඩ් එකක් තියෙනවා. නයිට් මෝඩ් තියෙනවා. ඒගොල්ලෝ සාමාන්‍ය ෆෝන් එක නැති ෆීචර්ස් උත් ගොඩක් තියෙනවා. කැම් එකත් හරි. එතකොට හරි නේද? මං හිතනවා ඔයාලට ෆෝන් එක ගන්න ඉන්න කෙනෙක්ට අර බේසිකලි බලන්න ඕන ක්‍රයිටීරියාස් ටික ගැන කතා කරලා. ඉතින් මේ ටික ඔයා ෆෝන් එක බලනවා නම් අනිවාර්යයෙන් ඔයාලට හොඳ ෆෝන් එකක් ගන්න පුළුවන්. ඉතින් අතන මේ ගොඩක් හොඳ ෆෝන් එකක්. මේ ඇත්තටම මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකේ ගන්න ඕන නම් ඔයා 35 40ක් වගේ බජට් එකක ෆෝන් එකක් ගන්න අනිවාර්යයෙන්ම මං කියනවා Redmi Note 10 එකට යන්න කියලා. CC Smart Plus කියලා ඉතින් පල්ලෙන් දාන්න කැමති නැහැ යාලෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ළඟම තියෙන shop එකකින් ගන්න පුළුවන්. ඉතින් අදර මම මේ වීඩියෝ එක නවත්තනවා. ඉතින් තවත් ඔයාලට සමහරට මේ ෆෝන් දැනනක් යූස් කරන වෙන පුළුවන්. දැනට මේ ෆෝන් යූස් කරන ඔයාගේ එක්ස්පීරියන්ස් එක අනිවාර්යයෙන් පහලින් කමෙන්ට් කරන්න. ඒක ගොඩක් දෙනෙක්ට අලුතින් ෆෝන් එක ගන්න ඉන්න කෙනෙක්ට වැදගත් වෙන්න පුළුවන්. ඉතින් අදර වීඩියෝ නවත්තනවා. ප්‍රශ්න වල තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. තවත් වීඩියෝ අනිවාර්යයෙන් අප්ලෝඩ් කරන පවුගි ටිකේ මට එක දින වීඩියෝස් අප්ලෝඩ් කරන්න බැරුණා. දැන් හැබැයි අනිවාර්යයෙන් සතියට එක වීඩියෝ ගන්නවා අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්. දිගින්